Welcome back to my YouTube channel. අද vlog එක සීගිරිය ගැන. පහුගිය අප්‍රේල් මාසේ අපේ පවුලේ කට්ටියත් එක්ක පුංචි ට්‍රිප් එකක් ගියා. ඒ ට්‍රිප් එකේ පළවෙනි දවසේ අපි පොළොන්නරුවේ හිටියා. දෙවෙනි දවසේ තමයි සීගිරියට ආවේ. ඉතින් මට හිතුණා සීගිරිය ගැන ඔයගොල්ලන්ට පුංචි vlog එකක් අරගෙන එන්න ඕන කියලා. මේ තියෙන්නේ සීගිරිය අපි නතර වෙන්න සිලෙක්ට් කරගත්ත ප්ලේස් එක. මේ හොටෙල් එකේ ඉඳලා සීගිරියට කිලෝමීටර් 9ක වගේ දුරක් තමයි තියෙන්නේ. කොහොම හරි මෙතනට එනකොට හවස 4:30 වගේ වුණා. ඒ නිසා අපි හිතාගත්තා පහුවෙනිදා උදේ පාන්දරම සීගිරිය යන්න. මේ හොටෙල් එකේ වටපිටාව ගැන කිව්වොත් හරිම ලස්සනයි. මං හිතන්නේ සීගිරිය වටා තියෙන හොටෙල්ස් රිසෝර්ට්ස් හැම තැනකම වගේ මේ විදිහේ ග්‍රීනිෂ් වයිබ් එකක් තියෙනවා. අපි ඉන්න රූම් එකට පෙනුණා ඈතින් කුඹුරු එහෙම තියෙනවා. ඒත් එක්කම පුංචි ලේක් එකක් තියෙනවත් දැක්කා. ඉතින් ටිකක් හවස් වෙලා ඒ පැත්තට ඇවිදගෙන යන්න ඕනේ කියලා හිතුවා. ඉතින් දැන් මේ හදන්නේ ඒ පැත්ත ටිකක් බලන්න යන්න. හැබැයි ඉතින් අපි තනියෙන් නම් නෙමෙයි ගියේ. මගක් යනකොට මෙන්න මේ දෙන්න අපේ පස්සෙන් දුවගෙන ආවා. හයි කොයිදනේ මගේ මේ වීඩියෝ එක සීගිරිය ගැන නිසා හොටෙල් ස්ටේ එක ගැන වැඩි දෙයක් මම වීඩියෝ එකට ඇඩ් කරන්නේ නැහැ. ඉතින් මේ දවසේ හවස් වරුවේ අපි විශේෂයෙන් වෙන මුකුත් කරේ නැහැ. පවුලේ කට්ටියත් එක්ක හොටෙල් එකට වෙලා කාලය ගත කරා. ඊට පස්සේ ඉතින් රැට හොඳට කාලා බීලා වේලාසනින් නිදාගත්තා. මොකද පහුවෙනිදා උදේ පාන්දරම තමයි සීගිරිය යන්න ප්ලෑන් කරන් හිටියේ. එවරයිද උදෙන්ම ඇහැරිලා ලේස්ති වෙලා ඔන්න අපි ආවා සීගිරිය ළඟට. හරියටම උදේ 5 වෙනකොට සීගිරිය නගින්න. ඒත් ඉතින් අපිට පැය භාගයක් විතර පරක් වුණා. මොකද හරියටම උදේ 5ට ටිකට් ඉෂුව කරනවා කියලා තිබුණට ටිකට් කවුන්ටර්ස් ක්ලෝස් කරලා තිබුණේ. ටිකට් ඉෂුව කරේ සීගිරිය මියුසියම් එකෙන්. ඉතින් ඒ තැන වෙරිෆයි කරගෙන ටිකට් පර්චේස් කරන්න ටිකක් වෙලාව ගියා. එහෙනම් ඉතින් එන්නකො මාත් එක්ක සීගිරිය යන්න. මගේ මේ වීඩියෝ එක බලන ඔයා සීගිරිය ගිහින් තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් යන්න හිතාගෙන ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් එහෙම හිතාගෙන ඉන්නව නම් මම රෙකමන්ඩ් කරන්නේ පුළුවන් තරම් උදෙන් යන්න කියලා. ඒකට පුංචි හේතු කීපයක්ම තියෙනවා. දවල් වෙනකොට අවුරස්නය හුඟක් වැඩි වෙන්න පටන් ගන්නවා. එතකොට ඉතින් සීගිරිය නගින අපිට ලොකු මහන්සියක් දැනෙනවා. හරිම අන්කම්ෆර්ටබල් ෆීලින් එකක් එන්නේ. ඉතින් එහෙම වෙන්නේ නැහැ ඔයා උදෙන්ම සීගිරිය ගියොතින්. බලන්නකො සන්රයිස් එකේ ලස්සන. උදෙන්ම සීගිරිය නගින එකේ තවත් වාසියක් තමයි මේ ටයිම් එකට ක්‍රවුඩ් එක හුඟක් අඩුයි. මම නෝටිස් කරපු දේ තමයි මේ වෙලාවට සීගිරිය යන්න හුඟක් වෙන්නේ ෆොරිනර්ස්ලා. ඉතින් එයාලත් එක්ක මේ ගමන යන එක අපහසුයක් නෑ. මොකද එයාලා ඉක්මනට යනවා. මග නතර වෙන්නෙත් නෑ. කාටවත් කරදරයක්වත් නැහැ. තව දෙයක්, ඔයා වීඩියෝස් ගන්න කැමති කෙනෙක් නම්, ෆොටෝස් ගන්න කැමති කෙනෙක් නම් හරියට මේ මං වගේ මේක තමයි හොඳම වෙලාව සීගිරිය නගින්න. මොකද මේ වෙලාවට තියෙන හරිම සොෆ්ට් ලයිටින්ග්ස් නේ. ඉතින් ඔයාගේ ෆොටෝස් වීඩියෝස් හරි ලස්සනට ගන්න පුළුවන්. දැන් ඉතින් සීගිරිය උඩටම ඇවිල්ලා ඉන්නේ. මෙන්න මේ පුංචි යාළුවත් හම්බුණා අපිට. සීගිරිය උඩ ඉඳලා බහින ගමන් මේ ගැන විස්තර ටිකක් කතා කරමුද?
ලංකාවේ අපිට නම් සීගිරිය කියන්නේ ලෝකයේ 8 වෙනි පුදුමය. 1982 අවුරුද්දේ තමයි යුනෙස්කෝ වර්ල්ඩ් හෙරිටේජ් සයිට් එකක් විදිහට සීගිරිය නම් කරලා තියෙන්නේ. ඉතින් ක්‍රිස්තු වර්ෂ 5 වෙනි සතවර්ෂයේදී තමයි සීගිරිය රාජධානියක් එහෙමත් නැත්නම් බලකොටුවක් විදිහට ගොඩනගලා තියෙන්නේ. ඉතින් අපිට නම් සීගිරිය කිව්ව ගමම මතකෙට එන්නේ කාශ්‍යප කියන නම. ඒකට හේතුව සීගිරිය ගොඩනගලා තියෙන්නේ කාශ්‍යප රජතුමා. ඉතින් ඒ රජතුමාට හැංගිලා ඉන්න හදපු බලකොටුව තමයි මේ සීගිරිය. ඒ රජතුමාගේ මරණයෙන් පස්සේ භික්ෂූන් වහන්සේලාගේ භාවනා කටයුතු වලට මේ ස්ථානය යොදාගෙන තියෙනවා. Don't have a nail. What is talking on? Sit. Come here. Stay here as well. සීගිරිය කිව්වම මතක් වෙන්නේ සීගිරි පිටු සිතුවම්නේ. ඉතින් මේ පඩිපෙළ නැගගෙන යන්න හදන්නේ ඒව බලන්න. හැබැයි එතන ඇතුලේ කැමරා සලව් කරේ නැහැ. මොකද කැමරා ෆ්ලෑෂස් නිසා ඒ චිත්‍ර ෆේඩ් වෙලා ඩැමේජ් වෙන්න පුළුවන්. සීගිරි ගල මීටර් 200ක් උසයි. මේ ගල මුදුනටම ගියාම අපිට හරි ලස්සන පැනොරමික් වීව් එකක් බලන්න පුළුවන්. විශේෂම දේ තමයි සීගිරි රාජධානියේ ඉතුරු වෙලා තියෙන නටබුන් බලන්න පුළුවන්. ඒ කාලේ හදලා තියෙන ගාඩන්ස්, එතකොට නාන්න හදපු පොකුණු, ඒ වගේ නටබුන් එහෙම ඉතුරු වෙලා තියෙනවා. විශේෂම දේ තමයි මේ සීගිරිය ගල මුදුනේ වැහි වතුර රඳවලා තියාගන්න හදපු සිස්ටම් එක. ඉතින් ඒ යුගයේදී ලංකාවේ ඉංජිනේරු තාක්ෂණය කොයි තරම්නම් ඇඩ්වාන්ස් ලෙවල් එකක තිබුණද කියලා කියන්න මේවා හොඳ සාධක. සීගිරිය නැගලා ආපහු බහින්න අපිට පැය 2යි ගානක ටයිම් එකක් ගියා. ඉතින් ඊට පස්සේ අපි කෙලින්ම ආවේ හොටෙල් එකට. ඒ ඇවිල්ලා බ්‍රෙක්ෆාස්ට් එකත් අරගෙන පූල් එකෙත් ටිකක් ඉඳලා ඊට පස්සේ අපි ඉක්මනටම චෙක් අවුට් වුණා. අපේ ට්‍රිප් එක ඉවර කරලා ආපහු ගෙදර යන්න. සීගිරිය ආවම මෙන්න මේ ලස්සන ස්පොට් එකට ගිහිල්ලා වීඩියෝ එකක් ගන්න ඕනි කියලා මට ලොකු ආසාවක් තිබුණා. ඉතින් ඒ ආසාවත් දැන් හරි. මාත් එක්ක සීගිරිය යන්න එකතුණු ඔයාට thank you so much. See you in the next adventure. Bye bye.